ලෝක ඉතිහාසයේ ලැජ්ජා සහගතම යුද්ධය මොකක්ද කියලා දන්නවද? ඒ තමයි 1932 ඕස්ට්‍රේලියාවේ සිද්ධ වුණ ඊමු යුද්ධය. The Great Emu War. මේ යුද්ධයේදී රටක හමුදාව කුරුල්ලෝ රංචුවකට පෙරදිලා පලා ගියා. ඒ කාලේ ඊමු කියන පියාඹන්න බැරි විශාල කුරුල්ලෝ 20000ක් විතර ඕස්ට්‍රේලියාවේ ගොවිපළවල් ආක්‍රමණය කරලා වගාවන් විනාශ කළා. මේක පාලනය කරන්න බැරි වුණ තැන රජය තීරණය කළා මැෂින් තුවක්කු අරගෙන හමුදාව යවන්න. හමුදාව හිතුවේ මැෂින් තුවක්කුවෙන් වෙඩි තියනකොට මේ කුරුල්ලෝ මැරිලා වැටෙයි කියලා. හැබැයි මේ කුරුල්ලෝ හරිම වේගවත් වගේම බුද්ධිමත්. වෙඩි තියන්න හදනකොටම උන් පොඩි කණ්ඩායම් වලට බෙදිලා විවිධ පැතිවලට දිව්වා. හමුදාව උණ්ඩ දහදාවක් විතර පාවිච්චි කළත් මරා ගන්න පුරුවන් වුණේ කුරුල්ලෝ කීප දෙනෙක් විතරයි. අන්තිමට සති කිහිපයකට පස්සේ හමුදාවට සිද්ධ වුණා මේ කුරුල්ලන්ව පරද්දන්න බැරි බව පිළිගෙන ආපහු එන්න. ඉතින් මිනිස්සුන්ව පරද්දපු කුරුල්ලන්ගේ යුද්ධය විදිහට මේක ඉතිහාසයට එකතු වුණා.